අදවන විට විද්‍යාව පසක දමලා මිත්‍යාව ක්‍රියාත්මක වෙන නිසා අපේ බෞද්ධ ආගමික ප්‍රජාවට මතක වස්ත්‍ර පූජාව පැන් වැඩීම ඒ අවසාන මොහොතේ ක්‍රියාත්මක වෙන ඒ පාංශකූලය අපේ බෞද්ධ ප්‍රජාවට අහිමි වෙලා තිබෙනවා ඒ වගේම සෙසු ආගම්වල ඒ ආගමික ක්‍රියාදාමයන් ක්‍රියාත්මක කරන්නට ඒ අයිතිය ලබා දෙන්නට ඕනේ ලෝකයේ රටවල් 190ක මේ දේ සිද්ධ වෙනවා ලෝක සෞඛ්‍ය සංවිධානය බොහොම පැහැදිලිව නිර්දේශ ලබා දීලා තිබෙනවා විශේෂඥ කමිටුවක් අපක්ෂපාතී විශේෂඥ කමිටුවක් ස්ථාපනය කරලා යුක්තිය සාධාරණත්වය එක ආගමකට පමණක් නොවේ බෞද්ධ ආගමික ඉස්ලාමීය ක්‍රිස්තියානි කතෝලික හින්දු ආගමික මේ හැම ආගමකටම සම්බන්ධ ඒ මරණයට පත්තුණු පුද්ගලයා වෙනුවෙන් ආගමික කටයුත්ත ක්‍රියාත්මක කරන්නට ඒ අවස්ථාව ලබා දී යුතුයි කියන එකයි හොඳට මතක තියාගන්න සිංහල බෞද්ධ ප්‍රමුඛත්වයේ තුල මේ රට සුරකින්නට නම් සියලු ජාතීන් සියලු ආගම් සංහිඳියාවෙන් සහෝදරත්වෙන් එකට ජීවත් වෙන්නට ඕන